Om Shanti. Deda Sisaturai Ekolhai Visiname. Udayasara Murali Bab Dada Madhuban. Adha Murali Sare Bamage. Sumi Daruani. Nivaradilesa Srimat Dharane Kotagena Piyage Kirtiya Patruwaliya Hakivimata. Obage Buddhiyaha Sitivili Ita Parishuddhatra Patkara Ganna. Babage Prashnaya. Piyage Kirtiya Atikaraliya Hakke Daruwan Thula Kumana Akaraye Tattwayak Thibena Vitada. Babage Pilithura. Obage Muhuna Niraturuwama Udyogimatta Nosalena Nischala Manosthitiyaka Sita Kulmatta Sitimen Obata Piyage Kirtiya Patruwaliya Haki Wanu Atha. Nirantara Sthitiyakin Yutu Evan Daksha Daruwanta Sama Kenekotama Nivaraduwa Piyage Hanginnima Laba Deemata Haki Wanu Atha. Ada Geetaya Obage Veethiyema Jeevathwa Ehema Miyahannata. Om Shanti. Apa jeeva maranayak addekimudu sa obage dorukota abiyasara pæmina sitimu. Yanuwen kiyennawu geetaya daruwanta asuna. Oba pæmina sitine kaage dorukota abiyasarada? Ema deema nævathat matu wenawa. Geethave deviyan Krishnanam me kisivak siduviya noheki wana athara Krishnat mehi sitiya noheki. Sanma yuge kumarawu hui. Krishna geethawa kiyuwe nehe. Geethawa kiyuwe uttaritara piya uttaritara jeevayai. Sam deyakma theeranaya wanne mema karuna matai. Bhakti margayedi oba boho seinu saha dharmin sitiya. Namuth evini avasthawayak tibune neha. Me tatparayak thuladi siduwana wenasak. Me ekameka karuna upakara pennima udesa piya visin sahena usahayak darimata siduwenuma. Ovisin vishala danum sambharayak laba diyutu wenawa. Deviyan satya visin laba denne pauranikawo danumai. Danumalesa handunwanne eyai. Sama deyakma padanam wanne geethawa matai. Uttaritara piya uttaritara jeeviya devata dharmaya sthapane karalima udesa mehi pæmina pahasura yogaha danuma igenwo namuth danne athuru dahan wela. Krishna yam avasthawaka nævathath pæmina geethawa kiyenawaya nilisa sitenawa. Kohoma namuth chakraye pinture yodagena e paralaukika uttaritara piya uttaritara jeeviya danume sagare visin geethawa kiyawu bawa pahediriwa oppu kalayutui. Krishnage prasansiyatya uttaritara piya uttaritara jeeviyata wada wenas wuwaki. Sarnamege kumara Krishnayi pahasura yoga igena tama vasanawa himi karagat tanatta ohu igena ganna vita රාජ්‍ය ලැබුවායින් පසු ලැබෙන නමට වඩා ඔහුගේ නම හා ස්වරූපය වෙනස් බවත් ඔබ ඔප්පු කළ යුතු වෙනවා. ක්‍රිෂ්ණා කිසිම විටක පාරිශුද්ධකරුවා ලෙස හැඳින්විය නොහැකි. පාරිශුද්ධකරුවන්නේ එකම එක පියා පමණයි. ශ්‍රී ක්‍රිෂ්ණා ජීවය පාරිශුද්ධකරුවා මාර්ගයෙන් දැන් නැවතත් ඉගෙන ගන්නවා. E vagima nevatatte pivutur loke anagata kumara bavata patwanawa. Mema vistara nivaridi bawa oppu kirimata oba visin daksha krama
සොයාගත යුතු වෙනවා. විදේශිකයන්ටත් ඔබ මෙය ඔප්පු කරපෙන්නිය යුතුයි. නොම්බර එකේ ආගමික ග්‍රන්ථය ගීතාවයි. ශ්‍රීමත් භගවත් ගීතාව මව් ගීතාව සියලු ආගමික ග්‍රන්ථීන්ගේ මිනිමුතුව වේ. දැන් මවට උපත ලබා දුන්නේ කවුරුන්ද? පියා විසින් තමයි මව යොදාගන්නේ. ගීතාවේ කිව්වේ කවුද? ක්‍රිස්තුස් වහන්සේ විසින් බයිබල යොදාගත්තා කියන්නට බෑ. ඔවුන් ඉගෙන ගන්නා බයිබලය නිර්මාණය වූයේ ක්‍රිස්තුස් වහන්සේ විසින් කියලා ලද ඉගැන්වීම් වලිනි. දැන් ඔවුන් ඉගෙන ගන්නා ඒ ගීතාවෙහි ඉගැන්වීම් ලබා දුන්නේ කවුරුන්ද? කිසිම කෙනෙක් මේ දන්නේ නැහැ. අනෙක් ආගමික ග්‍රන්ථ ගැන සෑම කෙනෙක්ම දන්නවා. මේ රාජෝගා ධර්ම ලබා දුන්නේ කවුරුන්ද යන්න ගැන ඔබ ඔප්පු කළ යුතු වෙනවා. දිනෙන් දිනම මේ ලෝකය තව තවත් අපිරිසිදු බවට පත් වෙනවා. සීමත් අනුගමනය නොකරන අයට මෙම දැනුම ධාරණය කරගත නොහැකි. එවන් ජීවයන්ට සීමත් මෙසේ කියනවා, ඔබට කිසිම ලෙසකින් මේ විස්තර කර දිය නොහැකි. තමා දැනුමින් පිරී කෙනෙක් ලෙස සලකන්න එපා. පළමුවෙන්ම ඔහු විසින් ඔප්පු කළ යුතු දේවන්නේ ගීතාවේ දෙවියන් උත්තරීතර පියා උත්තරීතර ජීවය බවයි. පාර්ශ්ව කරුවා වන්නේ ඔහුම පමණයි. ඔහු සෑම තැනකම සිටා බව මිනිසු කියනවා. ඔහු ආලෝකය ලෙස හෝ සාගරය ලෙස හඳුන්වනවා. ඔවුන් ඔළුවට එන ඕනෑම් දෙයක් කියනවා. ඒ කිසිම අර්ථයක් නැහැ. එම නිසා විස්තර කිරීම උදෙසා ඔබ ගීතා බැලිය යුතුයි. බරණසේ ගුප්තාජීට ගීතාවේ දෙවියන් කවුද කියා ඔප්පු කිරීමට පැවසුවා. සාමය ඇති කරලීම උදෙසා තමාට කළ හැක්කේ කුමක්දැයි අසමින් දැන් සෑම තැනකම සම්මන්ත්‍රණ පැවැත්වෙනවා. සාමය ඇති කරලීම අපිරිසිදු මිනිසුන්ගේ අතේ තිබෙන දෙයක් නොවෙයි. කතාවක් තියෙනවා, අහෝ පාරිශුද්ධ කරුවානි එන්න. සාමය ඉල්ලමින් කන්ලව් කරනා මිනිසුන් කොහොමද සාමය ඇති කරන්නේ? කොහොම නමුත් අපිරිසිදු අය පාරිශුද්ධ අතර පත් කරන පියා ගැන ඔවුන් දන්නේ නැහැ. භාරතීය පිරිසුදු ලෙස තිබුණ නමුත් දැන් එය අපිරිසිදු වෙලා. දැන් පාරිශුද්ධ කරුවා කවුද? කිසිම කෙනෙකුගේ බුද්ධියට මේ ඇතුළු වන්නේ නැහැ. ඔවුන් රාම රජුවන්ගේ ප්‍රශංසාව ගැන ගායනා කරනවා. නමුත් ඔහු දෙවියන් නොවේ. ඔවුන් බොරුවට දිගෙන් දිගටම කන්ලව් කරනවා. නමුත් කිසිවෙක් කිසිම දෙයක් ගැන දන්නේ නැහැ. දැන් කාටද පුළුවන් ඔවුන්ට මේ විස්තර කර දෙන්න? මේ සඳහා ඉතාමත් හොඳ දරුවන් අවශ්‍ය වෙනවා. මේ විස්තර කිරීම සඳහා ඔබට හොඳ උපක්‍රම අවශ්‍ය වෙනවා. දෙවියන් විසින් ගීතාව නිර්මාණය කළ බව ඔප්පු කළ හැකි විශාල ලෝක ගෝලයක් නිර්මාණය කොට තිබෙනවා. කවුරුන සෑම කෙනෙක්ම දෙවියන් බව ඔප්පු ඔවුන් කියනවා. පියා කියනවා, ඔබට සිහිය නැහැ. මා පැමිණේ පිවිතුරු රාජ්‍ය ස්ථාපනය කළා. ඒ වෙනුවෙන් ඔවුන් ක්‍රිෂ්ණාගේ නම යෙදුවා. මහමහු අපිරිසිදුවන් මුදවා පාරිශුද්ධතර පත්කොට ඔහුව පළමු කුමරා බවට පත් කළා. දෙවියන් කතා කරයි, මා ක්‍රිෂ්ණා ජීවේ යොදාගෙන ඔහුව බ්‍රහ්මානම් නම් කොට ඔහු මාර්ගයෙන් දැනුම ලබා දෙනවා. මේ පහසු රාජෝගා මාර්ගයෙන් පසු ඔහු සර්ණම යුගයේ පළමු කුමරා බවට පත් වෙනවා. වෙන කිසිම කෙනෙක්
මෙම විස්තරය ගැන දන්නේ නැහැ. පළමුවෙන්ම සියලු ආගම්වල මවහා පියාවන දෙවියන් විසින් පැවසූ සීමත් වූ කලේ භගවත් ගීතාව යන්න නිවැරදි කළ යුතු වනවා. ඒ නිර්මාණය කරන ලද්දේ කවුද? ඒ වගේම ක්‍රිස්තියානි ධර්මයේ ආගමික ග්‍රන්ථය වන බයිබලයට උපත දෙන ලද්දේ ක්‍රිස්තුස් වහන්සේ විසිනි. හොඳයි, බයිබලයේ පියාණන් කවුරුන්ද? ක්‍රිස්තුස් වහන්සේ ඔහු මවහා පියා ලෙස හැඳින්වන්නේ නැහැ. ඔවුනේ මවක් ලෙස ගන්නේ නැහැ. මෙහිදී එකම කෙනා මවහා පියා වනවා. ක්‍රිස්තියානි ධර්මයේ ක්‍රිෂ්ණා ධර්මය හා සංසන්දනය කර තිබෙනවා. ඇත්තෙන්ම ඔවුන් ක්‍රිස්තුස් වහන්සේ විශ්වාස කරනවා. ඒ වගේම බුදුන් වහන්සේ විසින් බෞද්ධ ධර්මය ස්ථාපනය කළා. එම නිසා බෞද්ධයින්ට තම ආගමික ග්‍රන්ථය තිබෙනවා. කොහොම නමුත් ගීතාව කිව්වේ කවුද? එමගේ නිර්මාණ වූ ධර්මය කුමක්ද? යන්න ගැන කිසිවෙක් දන්නේ නැහැ. මෙම ධර්ම ලබා දුන්නේ පාරිසුද කරුවා උත්තරීතර පියා. උත්තරීතර ජීව බව කිසිවෙක් කියන්නේ නැහැ. මෙම ධර්ම ලබා දුන්නේ ඒ උත්තරීතර පියා උත්තරීතර ජීවි විසින් බව ඕන අනිවාර්යෙන්ම වටහා ගන්නා අයුරින් මෙම චක්‍රය නිර්මාණය වී තිබෙනවා. රාජිහා ක්‍රිෂ්ණා සිටියේ සාර්ණව යුගයේ ඔවුන් තමා විසින්ම තමාහට මෙම දැනුම ලබා දුන්නා විය නොහැකි. ඒ සඳහා වෙන කෙනෙක් අවශ්‍ය වූවා. වෙන කෙනෙක් තමයි ඔවුන් සමත් කර ඇත්තේ. තම රාජ්‍ය හිමිකර ගැනීම උදෙසා ඔවුන්ට මෙම ධර්ම ලබා දුන්නේ කවුද? වාසනාවක් එමගින්ම නිර්මාණය වන්නේ නැහැ. ඔබගේ වාසනාව නිර්මාණය කිරීම උදෙසා පියකෝ ගුරුවරයෙක් අවශ්‍ය වෙනවා. ගුරු කෙනෙක් විසින් විමුක්තිය ලබා දෙන බව මිනිස්සු කියනවා. කොහොම නමුත් ඔවුන් මුක්තිය හෝ ජීවන මුක්තිය යන කුමක්ද යන්න ගැනවත් දන්නේ නැහැ. ගෘහ ජීවිත මාර්ගයක් ගත කරන අයට පමණයි ජීවන මුක්තිය ලබා ගත හැක්කේ. විමුක්තිය යනු හැම කෙනෙක්ම පියා වෙත යාමයි. කිසිම කෙනෙක් මෙය වටහා ගන්නේ නැහැ. භක්ති මාර්ගයේදී මිනිස්සු විශාල කඩාරෙනවා. විශාල වශයෙන් භක්තිය යෙදෙනවා. නියම සත්‍යයේ කඩපිර මේව නතර. අනෙක් සියල්ල භක්ති මාර්ගයේ දේවල් පමණයි. පියා කියනවා සියලු වේදාවන් හා ආගමික ග්‍රන්ථ භක්ති මාර්ගයේ සැරසිරීම පමණයි. තපස්සයා කිරීමෙන් හෝ වේදාවෙන් හෝ ආගමික ග්‍රන්ථ තුළ මාව සොයාගත නොහැකි. මා දරුවන් ඔබට ධර්ම ලබා දී ඔබ පාරිශුද්ධත්වයටපත් කරනවා. මුළු ලෝකයටම විමුක්තිය ලබා දෙන්නා වන්නේ මමයි. ඔබ ජීවන මුක්තියට යා යුත්තේ මුක්තිය හරහායි. සෑම කෙනෙකුම සරණම යුගයට යන්නේ නැහැ. මෙම නාටකය දෛවෝපගත වූවකි. මීතහිත කල්පයේදී ඔබට ඉගැන්වූ දේ මෙන්ම නිර්මාණය වූ සියලු පින්තූර දැන් නැවතත් නිර්මාණය වෙමින් තිබෙනවා. ලෝකයේ කකුල් දෙකකින් සිටගෙන සිටනා බවත්, දේවතා ධර්මය නම් උපාදය බිඳී ඇති බවත්, මේ නිසා ලෝකය සෙලවෙන බව මිනිසු කියනවා. මුලදී මෙහි තිබුණේ නොබෙදු රාජ්‍ය ලෙස හැඳින්වුණු එකම එක ආගමයි. පසුව එම ආගමේ පාදය අතුරුදහන්න ගිය අතර අනෙක් පාද තුන මතුවා. මේ හේතුවෙන් දැන් කිසිම බලයක් ඉතිරි වී නැහැ. මිනිස්සු දිගින් දිගටම දබර කර ගනිමින් ඉන්නවා. ඔවුන් තම ස්වාමියාගේ නොදන්නා නිසා
අනාථයින් බවට පත්ව සිටිනවා. ඔවුන්ට විස්තර කර දීම සඳහා උපක්‍රමශීලී විය යුතුයි. ක්‍රිෂ්ණා ගීතාවේ දෙවියන් නොවන බවත් ඔබ විසින් විස්තර කර දිය යුතු වනවා. ඒ කලේ භාරතයේ තම උපන් ස්ථානයේ උත්තරීතර පියා උත්තරීතර ජීවය විසිනි. ක්‍රිෂ්ණා ශාරීරික නතර අශාරීරිකයි. ඔහුගේ ප්‍රසන්නතනීයත්වය ක්‍රිෂ්ණාගේ ප්‍රසංසාවට වඩා සම්පූර්ණයෙන්ම වෙනස්. ගීතාව කිව්වේ කවුද යන්න ගැන පැවසීමට ඔබ හොඳ උපක්‍රමශීලීත්වයෙන් යුත් කාටුන් නිර්මාණය කළ යුතුයි. මේ හරියට අන්ධයා ඉදිරියේ විශාල කැඩවතක් තබන්නා හා සමානයි. මේ කිසිම දෙයක් තමන්ට පමණට වඩා නොයා යුතුයි. විශාලම වරදවන්නේ උත්තරීතර පියා උත්තරීතර ජීවේ ප්‍රශංසනීයත්වය ක්‍රිෂ්ණාට ආරෝපණය කිරීමයි. මන්ද ක්‍රිෂ්ණාගේ ප්‍රශංසාව ඔහුට වඩා සම්පූර්ණයෙන් වෙනස් වන හේනි. ලක්ෂ්මී හා නාරායන් පින්තූරේ යටින් මෙසේ ලියා තිබෙනවා. රාධේ හා ක්‍රිෂ්ණා. පසුව ඔවුන් ලක්ෂ්මී හා නාරායන් බවට පත් වූවා. ලක්ෂ්මී හා නාරායන් ඉන්නේ සර්ණම යුගයේ වන අතර රාම හා සීතා ඉන්නේ රිදි යුගයේ. පළමු දරුවා වන්නේ ශ්‍රී ක්‍රිෂ්ණාය. ඒත් ඔවුන් ඔහුව පෙන්වා ඇත්තේ තඹ යුගයේය. මේ සෑම දෙයම භක්ති මාර්ගයේ තිබෙනවා. විදේශකින් මේ ගැන දන්නේ මොනවාද? නාටකයට අනුව කිසිවෙක් තුළ මෙම දැනුම නැහැ. දැනුම යනු දහවල බවත් භක්තිය යනු සාත්‍ය බවත් කියා තිබෙනවා. මේදී බ්‍රහ්මාගේ දහවල හා රාත්‍රිය සිහිපත් වෙනවා. සර්ණමයගේ ස්ථාපනය කළේ කවුද? බ්‍රහ්මා පැමිණේ කොහි සිටද? ඔහු සූක්ෂ්ම ලෝකෙට පැමිණියේ කෙසේද? බ්‍රහ්මා පෙන්වූ කර තිබෙන්නා ඔහු සූක්ෂ්ම ලෝකය නිර්මාණය කළේ උත්තරීතර පියා උත්තරීතර ජීවි විසිනි. කොහොම නමුත් මනුෂ්‍යත්වයේ පියාවන බ්‍රහ්මා මෙහි ඇත්තේ නැහැ. ඇත්තෙන්ම මනුෂ්‍යත්වයේ පියා විය යුත්තේ වෙනත් කෙනෙකි. ඔහු පැමිණියේ කොහි සිටද? කිසිම කෙරට මෙයා වටා ගත නොහැකි. දෙවියන් ක්‍රිෂ්ණාගේ ශරීරය ඔහුගේ අවසන් උපතේදී තම සත්‍ය බවට පත් කරගත්තා. කිසිම කෙරගේ බුද්ධිය තුළ මේ ඇත්තේ නැහැ. මේ විස්තා විශාල පන්තියක්. ශිෂ්‍යෙක් මොන ආකාරද යන්න ගැන ගුරුවරයෙක් වටා ගන්නවා නම් පියාට මේ වටා ගත නොහැකිද? අසීමිත වූ පියාගේ පන්තිය මෙයයි. මෙහි ගැන්වෙන සෑම කරුණක්ම අසහාය වූවකි. මෙය ජීවන ගමන සඳහා වන පහසු රාජෝගාවේ. අපට මෙය ඔප්පු කර පෙන්වා දිය හැකි. දරුවන් පියාගේ නාමය පතුරුවාලිය යුතුයි. නිරන්තරයෙන් ඔබගේ මුහුණ උද්‍යෝගිමත් නිශ්චලවත් කුල්මත්වත් සබා ගන්න. ඔබ මෙසේ ඉදිරියට යන අතර අනිවාර්යම ප්‍රශංසනීය අතර ලක් කරු ඇත. ඔබ සෑම කෙනෙක්ම බ්‍රහ්ම කුමරුන් හා කුමාරියන්. කුමාරි කෙනෙක් යනු අන් අයවත් උපත් 21ක් පුරාවටම උරුමේ ලබා ගැනීමට උත්සුක කරවන අයකි. කුමාරින් ගැන සෑහෙන ප්‍රශංසනීයත්වයක් තිබෙනවා. මම ඔබේ ප්‍රධානම කුමාරී. සඳ ළඟින්ම ඉතාමත් සුද තාරකාවක් අවශ්‍ය වනවා. ඔහු දැනුමේ හිරුවන අතර මොහු සූක්ෂම වූ මවයි. මේ මව වෙනස් කෙනෙක්. මෙම රහස් වටහාගෙන අන්නාට ඒවා විස්තර කර දිය හැක්කේ දරුවන් වන ඔබට පමණයි. මාතාවරුන්ගේ නම් වලින් කරවා ඇති කෝවිල්වල මව්වරුන්ට වඩා මෑ හාත් පසින්ම වෙනස් වූවකි. මේ පරණ සූක්ෂම මාතාවට කෝවිල් තර නැහැ. මේ මවහා පියා ඉන්නේ එක්කයි. ලෝකයේ වෙන කිසිම කෙනෙක් මේ ගැන දන්නේ නැහැ.
ඒ කෘෂ්ණාගේ නොහැකි. මන්ද ඔහු සර්ණමයගේ කුමරවනන් සයි. දෙවියන්ට කෘෂ්ණා තුළට ඇතුවිය නොහැකි. මේ විස්තර කරදීම ඉතාමත්ම පහසුයි. ගීතාවේ දෙවියන්ගේ ප්‍රශංසනීයත්වය මීට වෙනස් වූවකි. ඒ පාරිස්ථකරුවා මාර්ගෝපදේශකයා මෙන්ම විමුක්තිදායකයාද වෙනවා. මේ පින්තූරවලින් සත්‍යයේ දෙවියන්ගේ ප්‍රශංසනීයත්වය කෘෂ්ණාගේ ප්‍රශංසනීයත්වයට වඩා හාත්පසින්ම වෙනස් වන බවත් සෑම කේටම ප්‍රශංසනීයත්වය ලද නොහැකි බවත් වටහා ගනු ඇත. අච්චා සුමීරි, ආදරණීය, බොහෝ කාලයක් නැති වී සිට දැන් හමුණු ඔය දරුවන්ට ඔබගේ මව, පියා, බාප්දාදා සෙනෙහසින් සිහිපත් කර සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරයි. ආදැත පියාගෙන් ආධ්‍යාත්මේ දරුවන්ට නමස්කාර. ආධ්‍යාත්ම දරුවන්ගෙන් ආධ්‍යාත්ම පියාට නමස්කාර. අද ධර්මයේ සාරාංශය අංක 1. ඔබගේ මනෝස්ථිතිය නොසැලෙන නිශ්චල එකක් බවට පත් කරවාගෙන මහා කුල්මත් බවකින් සිටින්න. ඔබගේ මූණ නිරන්තරයෙන් ප්‍රමෝදයෙන් තබා ගන්න. අංග 2. දැනුම පිළිබඳව මෙම පිරිසිදු ආඩම්බරයෙන් සිටිමින් පියාව එළිදරව් කරන්න. ගීතාවේ දෙවියන් කවුද යන්න ඔප්පු කර සෑම කෙනෙක්ටම පියාගේ සැබෑ හැඳින්වීම ලබා දෙන්න. අද බාබගේ වරදානය, ඔබ සැබෑ සේවාධාරියෙක් වී සිහි කිරීමේ ප්‍රතිරුවක් ලෙසින් ජීවාත්මයන්ට තමන් ගැන මතක් කර දෙන්න. එය විස්තර කරලා තිනු බාබා. අන්නව සිහි කිරීමේ ප්‍රතිරූප බවට පත් කිරීමට ස්මරණයේ ප්‍රතිරුවක් වීමේ ඔබගේ මූලවර භාවිතා කිරීම යනු සැබෑ සේවය සිදු කිරීමයි. ඔවුන් ජීවාත්ම බව ඔබගේ මූලවර අන්නයට මතක් කර දිය යුතු අතර ඔවුන් කෙනෙකුගේ නල්ල දෙස බලන විට දිලිසෙන ජීවාත්මය හෝ මැණික ඔවුන් දැකිය යුතුයි. මිනිසුන් සර්පයෙක් මත මැණිකක් දකින විට ඔවුන්ගේ අවධානය යන්නේ සර්පයාට නොවන සේම අවිනාශී බැබලෙන මැණික දැකීමෙන් ඔවුන්ට ශරීර අවධානය අමතක විය යුතුයි. එවිට ඔවුන්ගේ අවධානය ඉබේටම ජීවාත්මය වෙතට යයි. මෙය අමතක වී ඇති අයගේ අවධානයට මෙය පැමිණිය යුතුයි. එවිට ඔබ සැබෑ සේවාධාරියෙක් ලෙස හැඳින්වේ. පාඨය අඩුපාඩු ධාරණය කරන බුද්ධිය විනාශ කර සතෝ ප්‍රදාන සහ දිවීමේ බුද්ධියක් ආරුඪ කරගන්න. අඩුපාඩු ධාරණය කරන බුද්ධිය විනාශ කර සතෝ ප්‍රදාන සහ දිවීමේ බුද්ධියක් ආරුඪ කරගන්න. ඕම් ශාන්ති.